ගෞරවනීය බුද්ධෝත්පාදකාරයන් වහන්සේට පළමුව නමස්කාර කරනවා. ඒ වගේම මේ මොහොතේ සම්බන්ධ වෙලා ඉන්න ඒ සිව්වනක් පිරිසටම තෙරුවන් සරණයි. පටිච්ච සමුප්පාදය කියන මේ ගැඹුරු දහම බුදු කෙනෙක් විතරයි මේ ලෝකෙට ඇවිල්ලා මේක මේ ලෝකයේ එළිය දැකලා උන්වහන්සේ ඒ ඥාන සියල්ල අවදි කරගෙන උන්වහන්සේ තුළින් උන්වහන්සේ මේ ලෝකෙට ඒ හෙළිදරව් කරන ඒ සත්‍යය එතකොට ඒ සත්‍යය තමයි මේ අපිට මේ පොඩි කාලෙකට මේ චූටි කාලෙකට ඇවිල්ලා මේ මනුස්ස ලෝකෙට අහන්ඩ ලැබෙන්නේ. ඒ අහන්ඩ ලැබුණත් ඒ අතලොස්සකට ලැබෙන ඒ දුර්ලභ ඒ මාණික්‍ය තමා තුළ ඇති ඒ උපදාගෙන ඒ ගැන තමන්ගේ සිත තමයි ගැන්නේ මේ ගවේශනයේදී තමන්ට හසුවෙන්. එතකොට මේ පරීක්ෂණය එතකොට ධර්මය දකින කෙනාට ආර්ය කියලා කියනවා. එතකොට එයා මොක දැනෙනවා එයා අමරණීය භාවයට වගේ පත්වෙනවා. ඒ ගැන නැවත මරණයක්වත් එයාට අයිතිපදීමක්වත් ආයි මේ දුක් එක දුකක්වත් ආයිත් යාට රස්සම ආර්ය කියලා කියන්නේ සත්පුජ්‍යල දෘෂ්ටියෙන් මෙදෙන කෙනාට. තේරුම් ගන්න හැරෙනවා. ඔව් සත්පුජ්‍යල දෘෂ්ටියෙන් මෙදෙන තාක්කල් ආර්ය කියන්නේ. අපි ගන්න සෝතාපන්න ආර්යයන් වහන්සේ කියන තැනින් පටන් ගන්න. ඒතර ආර්යයන්න්ද අනිත්‍යමස් කෝවිදෝ අගතම් විනෝ කියන තැන එතනට එන්න ඕනේ සත්පුජ්‍යල දෘෂ්ටිය. ඒ කියන්නේ දැන් අපි ලෝකේ ඇත්ත කරගත්ත කෙනාට කෙනා ඉන්නවා. ලෝකේ තියෙනවා කියන කෙනා අනුසෝතේ. අනුසෝතේ ඉන්න කෙනෙකුට අපි ආර්ය කියන්නේ නැහැ. එයා ඉන්නේ කර්ම භූමියේ. එයා ඉන්නේ කර්මඵලය මිස හේතුඵලය නෙමෙයි. එයා හේතුඵලය කියලා කියා ගන්නවා කර්මඵලය ඇතුළේ. එයා හිතනවා මේක මේ හේතුවේ මේ ඵලය මේ කියාත්මේ මේක මේ ආත්මේ. ඒක හේතුඵල ධර්මයක් නෙමෙයි. ඒ කර්මඵලයේ ඉන්නේ හදාගත්ත එක. ඒක හේතුඵල ධර්මයක් නෙමෙයි. හේතුඵල ධර්ම කියන්නේ ඇත්තටම අර සේලාතරණී කියන තැනින් දකින්න ඕනේ. හේතුන් පටිච්ච සම්භූතා හේතුබංග නියුජති කියතට එන්නේ. නහිදං අත්ත කතම් බිම්බන් නහිදං පර කතං අගං හේතුන් පටිච්ච සම්භූතා හේතුබංග නියුජති කියන්නේ. ඒතර හේතුඵල ධර්මයෙන්. ඒකවල මේ බිම්බේ හැදෙන තැන. ඒ කියන්නේ ප්‍රතිබිම්බේ ඒ කියන්නේ අරමුණ සකස් වෙන තැන දකින්න ඕනේ. එහෙම නැත්නම් මේ කර්ම භූමිය හේතුඵල ධර්මයක් නැහැ. ඒක අපි හදාගත්ත පොත්වලේ ලියාගත්ත නිකන් අර උස්සක් විතරයි. ඒක තේරුමක් නැහැ. ඒ කියන්නේ අනුසෝතයේ තියෙන තැන හේතුඵල ධර්ම අපිට හම්බ වෙන්නේ නැහැ. ඒක පටිසෝතේ. එතකොට අරියානන්දස්සාවේ අරිය ධම්මේ සුඛෝවිදෝ අරිය ධම්මෝ විනෝ කියන ආර්ය භූමිය අපිට අනුසෝතේ හම්බ වෙන්නේ නැහැ. බාහිර ඇත්ත කරගත්ත කිසි කෙනෙකුට හම්බ වෙන්නේ නැහැ. එයාට අපි ආර්යයන් වහන්සේලා කියන්නේ නැහැ. කර්ම භූමිය කතා කර කර්මය යන හැටි බණ කියන කිසිම කෙනෙක් අපි ආර්යයන් වහන්සේලා කියන්නේ නැහැ. ඒ ඔය සූරත් දාපු ඵලයෙන් ආර්යයන් වහන්සේලා වෙන්නේ නැහැ කවුරුවත්. එහෙනම් ආර්ය භූමිය දකින්න ඕනේ. ආර්යයන්න් දස්සාවේ ආර්ය ධම්මේ ස්වභිතෝ ආර්ය ධම්ම විනෝ එතන ඉන්න ඕනේ. ආර්ය විනය ඉන්න ඕනේ. ආර්ය විනය කියන්නේ මොකද්ද? සත්පුජ්‍යල දෘෂ්ටියේ මිදුණු විනයක ඉන්නවා. ඒ කියන්නේ මේ අරමුණේ දෙයක් තියෙන කෙනාට කෙනෙක් ඉන්නවා. අරමුණේ දෙයක් කියලා ගත්ත කිසි කෙනෙක් ආර්ය භූමිය නෙමෙයි. අරමුණ ඇත්ත කරගත්ත කෙනෙක්, බාහිර ඇත්ත කරගත්ත කෙනෙක් ආර්ය භූමිය කියලා කවදාවත් අපි කියන්නේ නැහැ. ඉතලා ආර්ය භූමිය හඳුනගෙන ඉන්න ඕනේ. දැන් අපි මරකාශප හාමුදුරුවන්ගේ ප්‍රධානම දකින්න දෝෂය තමයි ආර්ය භූමිය දකින්නේ නැහැ. උන්වහන්සේ ආර්ය භූමිය දන්නේ නැහැ. උන්වහන්සේ ඔය පොත් පෙරලා කියවට උන්වහන්සේ ආර්ය භූමිය දන්නේ නැහැ. ප්‍රායෝගිකව උන්වහන්සේ ආර්ය භූමිය නැහැ. උන්වහන්සේ ඉන්නේ කර්ම භූමියේ. උන්වහන්සේ හේතුඵල ධර්ම කියන්නේ කර්ම භූමියෙන්මයි. එතන තමයි පටලැවිල්ල තියෙන්නේ උන්වහන්සේ. එතන ආර්ය භූමිය දකින්න එහෙම බෑ. ආර්ය භූමිය දකිනවා නම් එතන අනුසෝතයෙන් පටිසෝතයට එන්න ඕන. අනුසෝතේ බාහිර ඇත්ත කරගත්ත කර්ම භූමිය. පටිසෝතේ අන්න මේ අරමුණ දෙයක් නැති බව දකින්න තැන අන්න කෙනෙක් නැති බව දකින්න තැන එතනයි තියෙන්නේ ආර්ය භූමිය. හේතුඵල ධර්ම. නහිතං අත්ත කතං බිම්බන් නහිතං පර කතං අතං. හේතුන් පටිච්ච සම්භූතා හේතුබංගා නිරුච්චති. අන්න එතන හේතුඵල ධර්ම තියෙනවා. ඉමස්මින් සති ඉදං හෝති ඉමස්මින් අසති ඉදං හෝති. ඉමස් උප්පජ්ජා ඉදං උප්පජ්ජති කියන්නේ මේ කම්පණය නිරූපණය කියන ස්කන්ධ විග්‍රහයයි. ඒ ස්කන්ධය තුලයි අපිට මේ හම්බ වෙන්නේ ස්කන්ධ උදේවයි දකින්නවා කියන්නේ නිවන් දකින්නවා. එතනයි ආර්ය භූමිය දකින්නේ. ස්කන්ධය දෙයක් කරගත්ත කෙනාට ආර්ය භූමිය හම්බ වෙන්නේ නැහැ. ස්කන්ධය දෙයක් නොවන බව දකින්න කෙනා අන්න ස්කන්ධ දකින්නවා. එතනයි ආර්ය භූමිය හම්බ වෙන්නේ. කුමාර කාශ්‍යප හාමුදුරුවෝ ආර්ය භූමිය නැහැ.
එයා ආර්යයන් වහන්සේ නමකුත් නෙමෙයි. එයා මිත්‍යා දෘෂ්ටික නිගණ්ඨ භික්ෂුවක්. එයා කර්ම භූමියට බණ කියන්නේ කර්ම භූමිය ඇත්ත කරගෙන. එයාට හේතුඵල ධර්ම හම්බෙලත් නැහැ. එයා මේ අතර තාත්වලින් දුණු මධ්‍යම ප්‍රතිපදාව දන්නෙත් නැහැ. පොත් ටිකක් තියාගෙන හිට මෙහෙට කරකවනවා මිසක් එයාට මේ ප්‍රායෝගිකව මේ ධර්ම හම්බෙලා නැහැ. එයා සමතේ වඩ කර්ම භූමියට බණ කිය ඉන්න නිගණ්ඨ භික්ෂුවක්. ඒක අපිට කරන්න දෙයක් නැහැ. උන්වහන්සේ කරන්නේ ඒකනේ. උන්වහන්සේ ඉන්න තැන අපිට පේනවනේ. උන්වහන්සේට අකාලික ධර්ම හම්බෙලා නැහැ. මේ මොහොතේ පටිසම්පාද ධර්ම දකින්න බෑ. පුබ්බේ නිවාසානුස්සය ඥානේ ආත්ම තුනකට දාගෙන පටිසම්පාද ධර්මයේ ආත්ම වලට දාගෙන උන්වහන්සේට මම දකින්නේ නැහැ. රාජකීය පාටිද පට්ටම් ගෙවට වඩා නැහැ නිගණ්ඨය වගේනේ. නිගණ්ඨ භූමිකාව ඇතුලේ ආර්ය භූමිය හම්බෙන්නේ නැහැ. නිගණ්ඨ කියන්නේ බාහිර ඇත්ත කරගත්ත භූමිය. අනුසෝත භූමිය. ඒකේ කර්ම භූමිය තමයි. ඒකේ හේතුඵල ධර්ම හම්බෙන්නේ නැහැ. ඔය නිකන් බොරු කියලා වැඩක් නැහැ. මිනිස්සුන්ට නිකන් බොරු කියලා මිනිස්සුන්ට රවට්ටන්න බෑ. මොකද වෙන්නේ නැහැ එහෙම. දැන් අධ්‍යාත්මික උපසම්පදා ගැන උන්වහන්සේට කතා කරන්නත් බෑ. උන්වහන්සේ ඒක දන්නෙත් නැහැ. උන්වහන්සේ දන්නේ නැහැ. උන්වහන්සේ හිතන්නේ මේ වාක්‍යයක් කියවම උපසම්පදා වෙනවා. වාක්‍යයක් කියවම උපසම්පදා වෙනවා. ඒ අය තමයි අන්තිමට අරක්කුත් බිබී දකලා. උපසම්පදා භික්ෂුවට එහෙම වෙන්නේ නැහැ. ඇයි? ඔබ ඒ දෙයක් තියෙන්නේ බෑ. දෙයක් නැති බව දකින්න තැන අරමුණු උපාදාන නොවන තැන උපසම්පදා සීලයේ තියෙන්නේ. ඒක අධ්‍යාත්මිකව එයාගේ අභ්‍යන්තරයෙන් එයාට අරමුණු දෙයක් නොවන ස්වභාවය දැනෙන්න ඕනේ. ඒ කියන්නේ යථාභූත ඥානෙ තියෙන්න ඕනේ. එහෙනම් ආර්ය භූමියේ තියෙන්නේ. එහෙනම් ආර්ය භූමිය තමයි උපසම්පදා සීලෙත් තියෙන්නේ. එහෙනම් කර්ම භූමිය හම්බ වෙන්නේ නැහැ උපසම්පදා සීලයක්. බාහිරත්වය ඇත්ත කරගත්ත කිසි කෙනෙක් උපසම්පදා සීලයක නැහැ. ඒකත් තේරුම් ගන්න ඕනේ. එහෙනම් ඔය කියන විදිහට ඇත්තටම කිව්වොත් බෞද්ධයෙක් වෙන්නෙත් නැහැ. ඇයි? භව නිරෝධය දකින්න තැන බෞද්ධ කියන්නේ. එතකොට බෞද්ධයෙක් වෙන්නේ කොතනින්ද? ලෝකේ ඇත්ත කරගත්ත කිසි කෙනෙක් බෞද්ධයෝ නෙමෙයි. මිත්‍යා දෘෂ්ටික කර්ම භූමියේ හිරව නිගණ්ඨයෝ. අද ওই නිගණ්ඨ භූමියයි ආර්ය භූමියයි දැක ගන්න බැරි වෙලා තියෙනවා ගොඩක් අය. කර්ම භූමිය මොකද්ද? අතරම හේතුඵල ධර්ම තියෙන ආර්ය භූමිය මොකද්ද කියලා දැක ගන්න බැරි වෙලා තියෙනවා. අතර බෞද්ධයෝ කියලා කියන්නේ බාහිර ඇත්ත කරගෙන ඉන්න කිසි කෙනෙකුට බෞද්ධයෝ කියන්නේ. මොකද අජ්ජෝසය තිටදී ආරූපේ නන්දි තදුපාදානම් භවෝ කියනකොට භවයේ හැදෙන්නේ අරමුණ දෙයක් කරගත්ත. එහෙම වුණොත් භව ගාමි වුන් බෞද්ධයෝ නෙමෙයි. භව නිරෝධය දකින්න කෙනාටයි බෞද්ධ වෙන්නේ. භව උද්ද වෙන තරයි බෞද්ධ කියන්නේ. ඒතර දකින්න බෑ අනුසෝතෙන් එන්න ඕනේ පටිසෝතෙට. එහෙනම් මෙතන දෙයක් කරගත්ත කෙනා බෞද්ධයෙක් නෙමෙයි. පැහැදිලි නේ?